මම මුළු මහත් විශ්වයේම ආදරයයි. මම සාර්ථකත්වයට සුදුසුයි. මම නිතරම මට වටිනාකමක් ලබා දෙනවා. මගේ අගය අතීතයෙන් නොව මගේ අභ්‍යන්තරයෙන් තීරණය වෙනවා. මම මාව විශ්වාස කරනවා. මේ ලෝකය මට විවෘතයි. මගේ සාර්ථකත්වය වෙනත් අය සමග කරන තරගයක් නොවෙයි. එය මටම ආවේණික වූ මගේම ගමනක්. මගේ ජීවිතයේ නායකයා මමයි. මම සෑම විටම නිවැරදිම තීරණ ගන්නා ශක්තිමත් මිනිසෙක් වෙමි. මම මට ආදරෙයි. ඒ නිසාම මට නිරතුරුවම පිටත ලෝකයෙන් ආදරය, කරුණාව, ගෞරවය නිරන්තරයෙන්ම ලැබෙනවා. මම ආදරයට, ගෞරවයට සහ සාර්ථකත්වයට සුදුසු පුද්ගලයෙක් වෙමි. මම සෑම විටම මට ගැළපෙනම සුදුසුම තීරණ ගන්නවා. මට නුසුදුසු, මට නොගැලපෙන ඕනෑම තැනකින් ඕනෑම දෙයකින් මම හිත ශක්තිමත් කරගෙන ඉවත් වෙනවා. මම මගේ සිහින ඉලක්ක පරිස්සමෙන් හා ශක්තියෙන් සැබෑ කරගන්නවා. මට ලැබී ඇති මේ ශක්තිමත් මනසට, මගේ රූපයට, මගේ බාහිරයට, මගේ අභ්‍යන්තරයට මම නිරන්තරයෙන්ම ස්තුතිවන්ත වෙමි. මගේ මනස හා හදවත සමග එකතු වෙලා මම ජීවත් වන්නෙමි. මගේ වටිනාකම කිසිවෙකුගේ මතය මත රඳා පවතින්නේ නැත. මම මට ආදරෙන් කතා කරනවා, කරුණාවෙන් සලකනවා. මගේ හිත සුවපත් වෙන තැනට වැඩ කරනවා. මං මට ආදරය කරන විට මුළු මහත් ලෝකයම මට ආදරය ලබා දෙනවා. මට ලැබෙන අභියෝග මගේ ජීවිතයට ලැබෙන ආශිර්වාද ලෙස මම දකිනවා. එම අභියෝග වලට මං ශක්තිමත්ව මුහුණ දෙනවා. එම අභියෝග වලින් මම ජීවිතේ ඉගෙන ගන්නවා. කිසිම බාධාවක් හමුවේ, අභියෝගයක් හමුවේ මම නවතින්නේ නැහැ. මම දවසින් දවස සාර්ථකත්වය කරා ගමන් කරනවා. මගේ සාර්ථකත්වය ආලෝකයක් මෙන් මුළු විශ්වය පුරා විහිදී යනවා. මම එය කිසිදු බයකින් තොරව පිළිගන්නවා. මේ ආදරය, විශ්වාසය සහ ආශාවෙන් පිරුණු මනසකින් මම ජීවත් වෙනවා. දවසින් දවස මගේ ජීවිතය පහසු වෙනවා. මම දවසින් දවස ජීවිතේ ජය ගන්නවා. මට අවශ්‍ය හැම දක්ෂතාවයක්ම මාගේ අභ්‍යන්තරය තුළ තියෙනවා. මගේ හදවත මාව සනසනවා. මගේ ආලෝකය මමයි. මම මගේ අතීතය පිළිගන්නවා. ජීවිතේ පාඩම් ඉගෙන ගන්නවා. මගේ ජීවිතය දැන් සතුටින්, සැනසීමෙන් සහ නිදහසින් පිරිලා. මම කිසිවෙකුට සාපේක්ෂ නැහැ. මම වෙනස්. මම සම්පූර්ණයි. මගේ හැම හීනයක්ම සැබෑවක් කර ගැනීමට අවශ්‍ය ශක්තිය සහ හැකියාව මා තුළ තියෙනවා. මම මගේ ශරීරයට, මනසට, මගේ හැඟීම් සියල්ලටම ආදරය කරනවා. මගේ ජීවිතය මට මේ විශ්වයෙන් ලැබී ඇති විශාල කොටසක් ලෙස මම දකිනවා. මම එය විශ්වාසෙනුත් ආදරෙනුත් පිළිගන්නවා. මට ඉන්න විශ්වාසනීයම හොඳම යාළුවා මමයි. මම මට කරුණාව දක්වනවා. මං මගේ හදවත විවෘතව තියාගන්නවා. මගේ අගය, ආදරය සහ සාර්ථකත්වය මං පිළිගන්නවා. මම මගේ අභ්‍යන්තර ශක්තියෙන් මේ මුළු ලෝකයම දිලිසවන්නෙමි. මගේ ලෝකය සාදන කෙනා මම වෙමි. මම එය ආදරෙන් නිර්මාණය කරමි. මම මගේම ආදරෙන් මගේ ජීවිතය පුරවන්නෙමි. මෙම ඇෆර්මේෂන්ස් කියන විට ඔබේ හදවතින් ආලෝකය විහිදෙනවා දකින්න. මේ විශ්වය ඔබට සතුට සහ සාර්ථකත්වය ගෙන එන බව විශ්වාස කරන්න..